ඔයා දන්නවා සාමාන්‍යයෙන් රෑට අපි නිදාගන්න යනකොට අන්තිම ලයිට් එකත් ඔෆ් කරායින් පස්සේ එන අර කට්ට කළුවර තියෙන කිසිම දෙයක් පේන්නේ නැතුව යනවා. ඊට පස්සේ එක පාටම කොහෙන් හරි එළියක් එනවා. චූටි එළියක් වගේ එක එනවා. ඔයාට ඒ එළිය ඇති වෙනවා. ඔයාගේ ඇඳ ඒ පාත් එක හොයාගෙන යන්න. ඔන්න ඔය වගේම තමයි අපේ ලයිෆ් එකෙත් අපේ ජීවිතේත් සමහර අවස්ථා තියෙන ඔය කළුවර වෙන වෙලාවල්, අන්සර්ටිනිටි ප්‍රශ්න මොනවා හරි එකක ඔයා ඒ වගේ කිසි දෙයක් පේන්නේ නැති කළුවර මොහොතක් එනකොට හැම තිස්සෙම අර වගේම පොඩි ලයිට් එකක් උඩින් එනවා. ඒ ලයිට් එක ඇති ඔයාට ඔයාගේ ගමන් මාර්ගය පෙන්වන්න. ඒ එළිය ඔයාගේ සම්පූර්ණ ගමන් මාර්ගය ඔයාට පේන්නේ නැති වුණත් ඒ පොඩි එළිය ඇති ඔයාට පාර පෙන්වන්න. විශ්වාසය තියාගන්න ඒ චූටි එළියට හැමතිස්සෙම. ඒ එළිය ඔයාට මාර්ගය පෙන්නනවා. අන්න එහෙම තමයි අඳුරේ වුණත් ඔයාට ඉස්සරහට යන්න පුළුවන් වෙන්නේ. එහෙනම් හැමෝටම සුබම සුබ ජීවිතයක්. ආයුබෝවන්, ජය වේවා ඉස්සරහට යන්න ජීවිතේ..